අයිබෝන් එසත් ෆාමසි YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. සෑහෙන කාලෙකින් වීඩියෝ එකක් දාන්නත් බැරි වුණා. ඉතින් අද මම කතා කරන්නේ Acne Soap එක ගැන. පර්සනලි අහලා තිබ්බා මේ සම්බන්ධව මේ ලංකාවේ දැන් තියෙන තත්ත්වය මත අපිට වෙනත් substitute soaps තියෙනවද ලංකාවේ සහ ඒවෙන් ගන්න පුළුවන් ඒ benefit එක. ඒ කියන්නේ Acne එකකින්ම ගන්න benefit එක ගන්න පුළුවන්ද කියන සියලුම කාරණා සම්බන්ධයෙන්. ඉතින් අපි ඒක හරියට පාවිච්චි කරන විදිහත් මේ වීඩියෝ එක හරහා දැනගමු. යමු ඉක්මනින්ම අපේ වීඩියෝ. දැන් channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින්ම subscribe කරලා අපිට දෙන්න කියලා Acne කියලා කියන්නේ සමේ රෝග විශේෂඥයෝ විසින් prescribe කරන acne skin එකට ඒ කියන්නේ කුල සහිත සමට සහ තෙල් සහිත සමට ප්‍රතිකාර කරන සුවිශේෂී සබම් විශේෂයක්. ඉතින් acne කියන්නේ හොඳ branded එකක්. ඉතින් හොඳ branded soap එකක්. ඉතින් ඒ වෙනුවට මේ වෙද්දි ලංකාවේ තියෙනවද substitute soap? ඔව් ඇත්තටම ලංකාවේ pharmacy වල අපේ එකේ තියෙනවා. Acne Seal කියන brand එක තියෙනවා. Acnec කියන brand එක, Acnil කියලා brand එකක් තියෙනවා. ඒ විදිහට brands කීපයක්ම තියෙනවා. එතකොට මේ soap දෙකේම branded acne soap එකේ මේ ඊට අමතරව වෙනත් විකල්ප මේ සබන් විශේෂවලත් තියෙන active ingredient එක මොකක්ද? acne aid වල තියෙන sulfonated surfactant කියන active ingredient එක. මේ අනිත් soap වල තියෙන salicylic acid තමයි main ingredient එක විදිහට තියෙන්නේ. ඉතින් මේ ingredients දෙකෙන්ම කරන්නේ මොනවද සමට? ඇත්තටම සමේ තියෙනවා sebum gland. sebum වලින් තෙල් නිෂ්පාදනය කරන sebum කියන ඒ වැඩිපුර sebum ටික අයින් කරලා දානවා. ඒ විතරත් කුණු දූවිලි මේ pores වල කුහර වල හිර වෙලා තියෙන ඒවා අයින් කරනවා. ඒ වගේම සමේ skin barrier එකට හානි නොවන පරිද්දෙන් සම moisture එක pH එකත් පාලනය කරමින් acne සාධන එක වළක්වමින් තෙල් නිෂ්පාදනයත් පාලනය කරනවා. අපි දැන් දැනගත්තා සමට ඇත්තටම මේ soap වලින් මොකද කරන්න කියලා. benefits මොනවද කියලා. එහෙනම් මේ සබන් එක හරියට පාවිච්චි කරන්නේ කොහොමද කියලා බලමු. සාමාන්‍ය සබන් එකක් වගේම ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මූණටනේ මේ සබන් එක ගන්න යන්නේ. ඉස්සෙල්ලාම තමන්ගේ අත් දෙක හොඳට පිරිසිදු කර ගන්න. ඊට පස්සේ මූණ වතුර ටිකක් ගාලා මේ සබන් එකෙන් හොඳට සාමාන්‍ය ක්‍රීම් බේස් එකක් එන විදියට හොඳට ගාලා හොඳට මූණ චුට්ටක් මසාජ් කරන්න. සාමාන්‍යයෙන් මේක තප්පර 30ක් 40ක් වගේ කාලයක් තියෙන්නට ඉඩ හරින්න. මොකද ගාපු ගමන් වොෂ් කරන්න එපා කියන්නේ මේකේ තියෙන ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් වලට ක්‍රියාකාරී සංයෝග වලට සමත් එක හොඳට රියැක්ට් කරලා ප්‍රතික්‍රියා කරලා හොඳටම සම ක්ලෙන්ස් කරලා ඒකින් ගන්න පුළුවන් මැක්සිමම් බෙනිෆිට් එක මේ තෙල් සහිත සමට කුරුලා සහිත සමට ලබා දෙන්න කාලයක් අපි ලබා දෙනවා. එතකොට තප්පර 30-40කින් හොඳට වොෂ් කරලා මුණ ටවල් එකකින් දාලා ඩ්‍රයි කරගන්න තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් මේක දවසට කීවත් හවක් පාවිච්චි කළ යුතුද? ඉතින් උදේ රෑ ආත්‍රි අපි අනිවාර්යයෙන්ම පාවිච්චි කරනවානේ. ඊට අමතරව දවල් කාලයේදී සම ටිකක් ඔයිලි වෙලා ටිකක් දාඩිය දාලා ක්ලෙන්ස් කරගන්න අවශ්‍යයි කියලා හිතන වෙලාවක ඔයගලන්ට මේ සබන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මැක්සිමම් දවසට 3 වතාවක් දක්වා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ සබන් වලින් ගන්න පුළුවන් මැක්සිමම් බෙනිෆිට් එක ගන්න නම් සතියක් දෙකක් ගාලා නවත්තන්න එපා. සාමාන්‍යයෙන් කොච්චර කාලයක් එක දිගට පාවිච්චි කරන්න ඕනේද? මාසයක් දෙකක්ද? සාමාන්‍යයෙන් මම පාවිච්චි කරලා තියෙනවා acne soap එක මට acne තිබ්බ කාලෙකදී සාමාන්‍යයෙන් මම මාස 5ක් 6ක් එක දිගට පාවිච්චි කරා. ඇත්තටම එකෙන් හොඳ බෙනිෆිට් එකක් ස්කින් එකට ලැබෙනවා. ඒ කියන්නේ ඇත්තටම කුරුලා හොඳට පාලනය වෙලා තෙල් සහිත සමත් නැති වෙලා යනවා. ඉතින් ටික කාලයක් හොඳට පාවිච්චි කරන්න. එතකොට acne නැති වෙන ওই blemishes ගතිය ඒ දේවලුත් නැති වෙමින් හොඳ clear skin එකක් තමන්ට ලබා ගන්න පුළුවන්. අන්න ඒ කියන පණිවිඩයත් එක අදට අපි මෙතනින් නැවත හමු වෙන අතර ඕගලන්ට එන සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපේ වීඩියෝ එක නේද බලන්න බොහොම ස්තුතියි. අපේ channel එකත් එක්ක දැනටමත් එකතු වෙලා නැත්නම් ඉක්මනින්ම subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා.